වෙල්කම් කියලා පිළිගන්න අදත් හැමෝම ඊමනී විත් මේ YouTube channel එකට. ඉතින් තවත් අලුත් වීඩියෝ එකක් ඇවිල්ලා ඉන්නේ. ඉතින් අද මේ වීඩියෝ එකේදී කතා කරන්න හදන්නෙත් තවත් එක affiliate marketing lesson එකක් ගැන. ඉතින් මම කලින් වීඩියෝ එකේදී Amazon affiliate ගැන කතා කරලා තියෙනවා. ඉතින් මම මේ වීඩියෝ එකේදී කතා කරන්නේ මම ඊට ගන්නුත් මේ වෙබ්සයිට් එක ගැන කතා කරලා තියෙනවා. මේ WarriorPlus කියන වෙබ්සයිට් එකේ ප්‍රොඩක්ට් එකක් ප්‍රමෝට් කරන ක්‍රමයක් ගැන හරි සුපිරි ට්‍රැෆික් එකක් ගන්න පුළුවන් ක්‍රමයක් ගැන ඊට අමතරව මම අද කියලා දෙනවා කොහොමද දැන් register 24 එකේ නම් අපිට ඕනම ප්‍රොඩක්ට් එක ලින්ක් එක අරගෙන ප්‍රමෝට් කරන්න පුළුවන්. ඉතින් මේවා හැම එකපාරම ලින්ක් එක ගන්න බෑ. අපි මේවට approval එක ගන්න ඕන. දැන් මේ get link කියලා මට මේ හම්බෙලා තියෙන්නේ. මට මේකට approval එක හම්බෙච්ච නිසා මෙන්න මේක pending වෙලා තියෙනවා. හරි. මේවා මට approval එක හම්බෙලා තියෙනවා. හරිද? ඉතින් approval එක ගන්න යද්දි ඔයාට බලා ගන්න පුළුවන් මෙතන offers කියන එකට ගියයින් පස්සේ ඉතින් මම මීට කලින් කියලා තියෙනවා අලුත්ම offers හොයන්න පුළුවන් වෙබ්සයිට් එකක් ගැන myhub කියන වෙබ්සයිට් එක ගැන මම ඒක මීට කලින් කතා කරලා තියෙනවා. ඒ කියන්නේ උදාහරණයක් ඇටියෙද මම පෙන්නන්න myhub මෙන්න මේ වෙබ්සයිට් එක මෙන්න මේ වෙබ්සයිට් එකට ගියන් පස්සේ WarriorPlus හරි එහෙම නැත්නම් JVSU වල හරි අලුතෙන්ම ලිස්ට් කරලා තියෙන ප්‍රොඩක්ට් හරි දැන් හෙට අනිත් රිලීස් වෙන කියන ප්‍රොඩක්ට් හැම එකක් ගැනම මේ විදිහේ විස්තරයක් බලා ගන්න පුළුවන්. හරිද? මගේ පොඩ්ඩක් අර කනෙක්ෂන් පොඩ්ඩක් අවුලක් තියෙන නිසා මේකට ටිකක් ලෝඩ් වෙන්නේ නැහැ. ඔයාලට ගියාම මේක පොඩ්ඩක් බලා ගන්න පුළුවන්. හරිද? මම මේ ගැන මීට කලින් කතා කරලා තියෙනවා. ඉතින් මම අද ප්‍රොමෝට් කරන්න කලින් මම අද කියලා දෙනවා කොහොමද ප්‍රොඩක්ට් එකකට අප්‍රූවල් එක හම්බෙන විදිහට අපි කොහොමද රික්වෙස්ට් එක දාන්නේ කියන එක ගැන. හරිද? අපි ඒක බලමු. මෙන්න මේ ප්‍රොඩක්ට් එක බලමු. මේ ප්‍රොඩක්ට් එක මම ක්ලික් කරනවා. ඒක ක්ලික් කරන් පස්සේ මෙන්න මේ විදිහට ඒක ලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන්. මේ තියෙන මේ ප්‍රොඩක්ට් එක. මේ ප්‍රොඩක්ට් එක ගැන සම්පූර්ණ විස්තරයක් තියෙනවා. ඉතින් මේක ගත්තොත් මේකේ සිග්නල් මැප් එක මේ විදිහට බලා ගන්න පුළුවන්. හරිද? මේ ප්‍රොඩක්ට් 26ක් දැන් දැන් මෙතනදී අපිට ප්‍රොමෝට් කරන්න තියෙන්නේ මේ traffic blaster 2.0 contest May 24 to May 29 to මෙන්න මේ කියන ප්‍රොඩක්ට් එක. හරිද? හැබැයි ඔයාලට බලා ගන්න පුළුවන් මේ පහළට ගියන් පස්සේ ඔයාලට කමිෂන් රේන්ජ් එක 0 ඉඳන් $372 වෙනකම් කමිෂන් රේන්ජ් එකට ගියයි. දැන් මේ අපි ප්‍රොමෝට් කරන්නේ එක ප්‍රොඩක්ට් එකක් වුණාට ඇත්තටම මේ ප්‍රොඩක්ට් එක තියෙන්නේ ප්‍රොඩක්ට් බන්ඩල් එකක් ඇතුලේ. හරිද? බන්ඩල් එකක් ඇතුලේ තියෙන්නේ. ඉතින් ඔයා මේ එක ප්‍රොඩක්ට් එකක් සේල් කරොත් කොහොම හරි අනිත් ප්‍රොඩක්ට් සේල් වෙලා එන කමිෂන් එකත් automatically ඔයාට හම්බ වෙනවා. ඉතින් ඒක තමයි මේ WarriorPlus එකේ තියෙන වාසිය. ඒ අර එක දිගට මේ අපිට ලොකු කමිෂන් රේන්ජ් එකකට යන්න පුළුවන්. හරි WarriorPlus එකේ account එකක් හදන්නේ කොහොමද කියන එක ගැන මම මීට කලින් කතා කරලා තියෙනවා. ඒ වීඩියෝ එකේ link එක මම පහළ description එකේ දාන්නම්. හරිද? ඉතින් ඔයාලට මේකට WarriorPlus එකට ඔයාලට earn කරන් පස්සේ එන සල්ලි ටික ඔයාලට PayPal එහෙම නැත්නම් Payoneer හරහා ඔයාලට withdraw කරගන්න පුළුවන්. හරිද? ඉතින් ඔයා ඉස්සෙල්ලාම මේ ප්‍රොඩක්ට් එක තෝරගත්තන් පස්සේ මෙතන request approval කියන එකට යන්න ඕන. හරිද? අද මේ වීඩියෝ එක හොඳට බලාගෙන ඉන්න මොකද්ද කරන්න කියලා. ඉතින් මෙතන ඔයාලට පොඩි request එකක් දාන්න ඕන. ඉතින් මම මේ විදිහට කලින් හදාගත්තු request එකක් තියෙනවා. මම ඒක මේ විදිහට add කරනවා. මේ විදිහට දාගන්නවා. හරිද? මේකේ මම කියලා තියෙන්නේ I am affiliate marketer with 10 year experience. It was called, I can promote this product through my YouTube channel and Instagram account easily. Give me the approval to promote this. Thank you. මේ මම හදාගත්තු වාක්‍ය ටිකක්. හරිද? ඉතින් මෙන්න මේ වගේ විස්තරයක් දාලා ඔයාට අවුරුදු ගානක මෙහෙම එක්ස්පීරියන්ස් එකක් තියෙනවා. හරි ඔයාට මෙන්න මේ විදිහට සෝෂල් මීඩියා account තියෙනවා. ඔයාට ඉතින් මේ ඒව හරහා easily මේක ප්‍රොමෝට් කරගන්න පුළුවන්.
ඒ වගේ පොඩි විස්තරයක් දාන්න. හරිද? මේකම වෙන්න ඕනෙත් නෑ, මේ වගේ එකක්ම දාන්න. එහෙම දාලා රික්වෙස්ට් ඔෆර් කියන එක දුන්නාන් පස්සේ ඔයාගේ රික්වෙස්ට් එක යනවා. මේක ඇප්රූවල් එක හම්බුනාන් පස්සේ ඔයාගේ ඊමේල් එකට මැසේජ් එකක් එනවා. හරිද? හරි. මම අද මම මේක දැන්නේ මම ඇප්‍රූවල් එක දැම්මේ. හරි. මේක තව පැය 24ක් වගේ යන්න පුළුවන්. පැය 24ක් හරි 48ක් හරි. මෙතන තියෙනවා ප්‍රොඩක්ට් එක මේ TikTok cash bot කියන ප්‍රොඩක්ට් එක. හරිද? මම ඒක ක්ලික් කරනවා. මට ඇප්‍රූවල් එක හම්බෙච්ච ප්‍රොඩක්ට් එක. හරිද? මේ තියෙන්නේ මගේ ඇෆිලියේට් ලින්ක් එක. හරිද? මේක තමයි ප්‍රොඩක්ට් එක. ඉතින් මේකේ ප්‍රොඩක්ට්ස් තියෙනවා 19ක් විතර. ඔයාලට බලා ගන්න පුළුවන්. මේකේ $603.98ක් වෙනකන් කමිෂන් රේන්ජ් එකට අපිට යන්න පුළුවන්. ඉතින් මේක තමයි අපිට ප්‍රොමෝට් කරන්න තියෙන ඇෆිලියේට් ලින්ක් එක. මම මේක මෙන්න මේ විදිහට කොපි පේස්ට් කරලා පෙන්නන්න. ඒ දීලා තියෙන ලින්ක් එකේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඒක නිසා ඒක පෙන්වන්න. ඒක නිසා මම ඊට පස්සේ වෙන මට ඇප්‍රූවල් එක හම්බෙච්ච ප්‍රොඩක්ට් එකක් තෝරගත්තා. ඉතින් මේක තමයි ඒ ප්‍රොඩක්ට් එක, මේ ක්‍රිප්ටෝ බීට්ස් කියන ප්‍රොඩක්ට් එක. හරි. කියන්නේ NFT ක්‍රියේට් වෙන්න හදපු, ඒ කියන්නේ බිට්කොයින් වලට සම්බන්ධ ප්‍රොඩක්ට් එකක් තමයි මේ තියෙන්නේ. හරිද? ඉතින් මම මේක ප්‍රොමෝට් කරන්න හැටි මමද කියලා දෙන්න. හරි. හොඳට බලාගෙන ඉන්න. මම මේක කොහොමද කරන්න කියලා. ඉතින් මේ වැඩේට මම පාවිච්චි කරන වෙබ්සයිට් එක තමයි හොඳට බලාගෙන ඉන්න freeadvertising247.com. මෙන්න මේ විදිහට අපිට ඒක ලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේක හරිය ලේසි, කිසිම account එකක් හැදිල්ලක් නැහැ. අපිට පොඩි ඇඩ්වර්ටයිස්මන්ට් එකක් දාන්න තියෙන්නේ. ඔයාට බලා ගන්න පුළුවන් මේ එක එක අය මේ දාලා තියෙනවා ඇඩ්වර්ටයිස්මන්ට් ලොකු ප්‍රමාණයක්. ඉතින් බලන්න මේවට ලොකු ප්‍රමාණවල views ඇවිල්ලා තියෙනවා. දැන් මේකට 1 ලක්ෂ ගානක views ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවා. හරිද? 1 ලක්ෂ ගානක දැන් මේකට විතර. හරිද? 1 ලක්ෂ ගානක views ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවා මේකට විතර. හරි. දැන් මේකට 5486ක් views ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මේක හොඳ වෙබ්සයිට් එකක් කියලා මම කියනවා. ඇත්තටම මේක අපිට දැන් ඔයාට මේ විදිහට අපි නෝමල් ඇඩ් එකක් දාද්දි කිසිම ගානක් ගෙවන්න ඕන නැහැ. හැබැයි මේ විදිහට කලර්ඩ් විදිහට දානවා නම් පොඩි ගානක් ගෙවන්න ඕන. ඉතින් ඔයාට එහෙම කරන්න ඕන කමක් නැහැ. ඔයාට මේ විදිහට ෆ්‍රී ඇඩ්වර්ටයිස්මන්ට් එකක් දාන්න පුළුවන්. ඉතින් මම මේ ඇඩ්වර්ටයිස්මන්ට් එක ක්ලික් කරාම මෙන්න මේ වගේ පේජ් එකකට තමයි ආවේ. ඉතින් මේක ඉතින් ගත්තොත් මේක ඇෆිලියේට් ප්‍රොඩක්ට් එක. හරිද? මම ඔයාට වැඩිපුරම රෙකමන්ඩ් කරනවා මේකට ඇඩ්වර්ටයිස්මන්ට් එකක් දාන්න යද්දි ඔයා මේ ඇෆිලියේට් වෙබ්සයිට් එකකින් ගන්න ලින්ක් එකක් අරගෙන ලෑන්ඩින් පේජ් එකක් හදනවා නම් වැඩිය හොඳයි. ලෑන්ඩින් පේජ් එකක් හදනවා නම් වැඩිය හොඳයි. මොකද මේ ගොඩක් දෙනෙක් ලෑන්ඩින් පේජ් හදලා තමයි මේකට දාලා තියෙන්නේ. හරිද? කෙලින්ම ලින්ක් එක දානවට වඩා කෙලින්ම ලින්ක් එක දාපු අයත් ඉන්නවා. හරිද? ඉතින් අපි ගත්ත මේ හැම මේකේ 99%ක්ම වගේ ඇෆිලියේට් ප්‍රොඩක්ට් තමයි තියෙන්නේ. මම මේක ක්ලික් කරලා පෙන්නන්න. ඒක ක්ලික් කරාම මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේකත් එක ඇෆිලියේට් ප්‍රොඩක්ට් එකක්. දැන් මේ මෙතනදී මෙයා කරලා තියෙන්නේ එයාගේ Google site link එක දාලා මෙතන මේ එයාගේ ඇෆිලියේට් link එක ඇඩ් කරලා තියෙනවා. හරිද? සුපිරිම site එක. ඉතින් මේ විදිහට කරනවා නම් ඉතින් අන්තිම හොඳයි. හරිද? වැඩිපුරම මම රෙකමන්ඩ් කරනවා ලෑන්ඩින් පේජ් එකක් හදලා මේක දාන්න. ඉතින් ලෑන්ඩින් පේජ් එකක් හදද්දී ඔයාලට system.io පාවිච්චි කරන්න පුළුවන්, convertkit.com පාවිච්චි කරන්න පුළුවන්. මම මේවා ගැන මීට කලින් කතා කරලා තියෙනවා. එහෙම නැත්නම් Google site වලින් හරි ඔයා පොඩි ලෑන්ඩින් පේජ් එකක් හදාගන්න. හරිද? ඒක හැමෝටම හදාගන්න පුළුවන්. ඉතින් ඔයා මේ විදිහට මේකට consistency අප්ලෝඩ් කරන්න ඕන. ඉතින් මම අද ලෑන්ඩින් පේජ් හදන විදිය ගැන කියන්න යන්නේ. මේක කෙලින්ම ප්‍රොමෝට් කරනවා. ඉතින් මෙන්න මේකේ ලින්ක් එක ගත්තා.
හරිද මෙහෙම කොපි කරා මෙතනට පේස්ට් කරා දැන් මේක මම බිස්නස් සම්බන්ධ ප්‍රොඩක්ට් එකක් ඉන්න බිස්නස් ඔපචුනිටිස් කියන එක දානවා ඊට පස්සේ මෙතනට හොඳ අයි කැචින් ටයිටල් එකක් දාන්න ඕන හරිද මම මේක දාන්නම්කෝ මේක මෙහෙම දාලා මෙන්න මේ විදිහට හදා ගන්නවා ඊට පස්සේ පොඩි ඩිස්ක්‍රිප්ෂන් එකක් දා ගන්නවා මෙන්න මේකම සම්පූර්ණයෙන්ම කොපි කර ගන්නවා කොපි කරගෙන මම මේ විදිහට මේක දා ගන්නවා හරිද දාගත්තයින් පස්සේ මෙතෙන්ට ඔයාගේ නම ඇඩ් කරන්න ඕන හරිද නම ඇඩ් කරන් පස්සේ ඊට පස්සේ ඔයාගේ ඊමේල් ඇඩ්‍රස් එක මෙතනට දාගන්න ඕන දාගෙන ඉවර වෙලා මේ විදිහට ඇඩ් එක තියෙනවා බලා ගන්න පුළුවන් මම නම් රෙකමන්ඩ් කරනවා මේකේ මේ ඩිස්ක්‍රිප්ෂන් එක තව පොඩ්ඩක් වැඩිපුර දාගන්න මම අර වීඩියෝ එක ටිකක් දිග්ගැස් වෙන හින්දා අර මම ඕන්ට වඩා මම මේක වැඩි වෙලාවක් ගන්න යන්න එතකොට එහෙම දාලා ඉවරනන් පස්සේ මේ පහළට ගිහිල්ලා පහළටම යන්න ඕන මේ ඕන මේ ඇෆිලියේට් තනිකරම ඇෆිලියේට් ප්‍රොඩක්ට් මේකේ තියෙන්නේ හරිද මේ තියෙන මේ ජෝන් ක්‍රිස්ටන්ගේ සුපර් ඇෆිලියේට් ප්‍රෝග්‍රෑම් එක හරි කවුරුයි කෙනෙක් දාපු එකක් මේක මෙතන මම දානවා මෙතන මේ කෝඩ් එකක් අපිට දාන්න තියෙනවා 5917 එහෙම දාලා සබ්මිට් ඇඩ් කියන එක දෙන්න සබ්මිට් ඇඩ් කියන එක දුන්නාන් පස්සේ ඔයාගේ ඊමේල් එකට මැසේජ් එකක් ගිහිල්ලා ඇති මේ තියෙන්නේ මගේ මේල් එකට ආපු මැසේජ් එක ඉතින් මේක ක්ලික් කරනවා ක්ලික් කරන් පස්සේ මෙන්න මේ වගේ පේජ් එකට එනවා මේ වගේ පේජ් එකට ආවන් පස්සේ මෙතන දෙන්න no I skip this great offer කියන එක දීලා continue දෙන්න continue දුන්නාන් පස්සේ congratulations your ad has been submitted මෙන්න මේ විදිහේ මැසේජ් එකක් එනවා ඉතින් අපේ වැඩේ සම්පූර්ණයි ඉතින් අද වැඩේ තේරෙන්නේ නැති කියලා හිතනවා ඉතින් වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න කමෙන්ට් කරන්න ෂෙයා කරන්න ඉතින් මොකක් කර ප්‍රශ්නයක් තිබ්බොත් පාල කමෙන්ට් සෙක්ෂන් එකේ අහන්න ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකම් thank you ගිහින් එන්න